ඔයාගාව තියෙන රවුටර් එකේ සිග්නල් මදිද? ඒ වගේම ඔයාට ඔන්ලයින් ක්ලාසස් වලට හොඳ රවුටර් එකක් හොයනවද? ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට අරන් ආවා ඔන්ලයින් ක්ලාසස් වලට සහ ඔයාගේ අනිකුත් ඉන්ටර්නෙට් යන වැඩ කටයුතු වලට ගොඩක් ගැලපෙන රවුටර් එකක්. ඒක තමයි මේ SLT ටෙලිකොම් වයර්ලස් රවුටර් එක. फ्रेंड्स वेलकम කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකෙන් ගෙන තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. ඉතින් මම අද වීඩියෝ එකෙන් ගෙනාවේ මේ දවස්වල COVID-19 සිටුේෂන් එක ගොඩක් වේගයෙන් පැතිරගෙන යනවා. ඉතින් ඒවත් එක්ක අපි මේ දවස්වල ඔන්ලයින් ක්ලාසස් වලට ජොයින් වෙනවා. ඉතින් ඒවෙන් තමයි අපි ස්ටඩීස් කරන්නේ. ඉතින් අපිට වෙන ක්‍රමයක් නැහැ. ඉතින් ඒවට අපි මොබයිල් අපිට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙන්න ඕනේ මේකට ලොග් වෙන්න. ඉතින් මම අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් අරන් ආවා මෙන්න මේ SLT රවුටර් එක. ඉතින් මේ රවුටර් එකකින් ඔයාට ඔයාගේ ඔන්ලයින් ක්ලාස් එකට කිසිම ප්‍රශ්නයක් නැතුව සිග්නල් මුකුත් අඩුවක් නැතුව මේ රවුටර් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මගේත් මේ යූස් එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි අද වීඩියෝ එක මම ඔයගොල්ලන්ට අරන් ආවේ. ඉතින් මේකෙන් අපිට ගොඩක් වැඩ කරගන්න පුළුවන්. අපි වීඩියෝ එකේ ඉස්සරහට කතා කරමු මේ රවුටර් එකේ ඔක්කොම ෆීචර්ස් ගැන. වීඩියෝ එක ස්කිප් නොකර දිගටම බලන්න. මේ වගේ අලුත් වීඩියෝස් බලන්න මගේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම හැබැයි තියෙන notification bell icon එක all option එක දාලා තියාගන්න. එතකොට තමයි මම මේ වගේ දාන අලුත් වීඩියෝස් කාටත් කලින් ඔයාගාවට notification එකක් මාර්ගෙන් ගෙන්න ගැනීම හැකියාව තියෙනවා. ඉතින් අපි වැඩිදුර කතා කරන්නේ නැතුව මේ රවුටර් එකේ unboxing වීඩියෝ එකට ගිහිල්ලා ඇවිල්ලා මේකේ review එක ගැන කතා කරමු. ඔයගොල්ලෝ දකින්නද මේ රවුටර් එක අපිට අන්බොක්සින් එකේදී මොනවද හම්බෙන්නේ කියලා. ඉතින් ප්‍රධානයෙන්ම කොටස් කිහිපයක් අපිට මේකේ හම්බෙනවා. ඉතින් අපි වැඩිදුර කතා කරන්නේ නැතුව කොහොමද මේ රවුටර් එක ෆික්ස් කරගන්නේ කියලා අපි දැන් බලමු. මේ රවුටර් එක ෆික්ස් කරගන්නේ කොහොමද හරියක් කරව ෆික්ස් කරගන්නේ කොහොමද ඒ වගේම මේ රවුටර් එක ඔන් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ රවුටර් එකේ අපි දැනට කතා කරේ කොහොමද මේක ෆික්ස් කරගන්නේ වගේම මේකේ අන්බොක්සින් එක ගැන මේක කොහොමද ඔන් කරගන්නේ කියලානේ. ඉතින් අපි දැන් කතා කරමු මේකේ කොහොමද මේක කරන්න පුළුවන් වැඩ මොනවද ඒ වගේම මේකේ ස්පෙસિෆිකේෂන්ස් and ෆීචර්ස් මොනවද කියලා. ඉතින් මුලින්ම අපි කතා කරමු මේ රවුටර් එකේ පෙනුමින් පටන් ගමු. ඉතින්
මුලින්ම අපිට මේක බැලුව බැලමට පේන්නේ ලෑන්ඩ් ෆෝන් එකක් විදියට. ඉතින් මේක ලෑන්ඩ් ෆෝන් එකක්ම නෙමෙයි ලෑන්ඩ් ෆෝන් එකක් තමයි. ඒ වුණාට මේක ලෑන්ඩ් ෆෝන් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඉන්ටර්නෙට් ගන්න පුළුවන් රවුටර් එකක් විදියට යූස් කරන්න පුළුවන්. ඉතින් මෙතනින් අපිට කෝල් ගන්න ආන්සර් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන අපිට කෝල් එකක් ගන්න මෙතන ටයිප් කරන අදාළ නම්බර් එක ටයිප් කරන්න පුළුවන් තැනකුත් දීලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට මේක ලෑන්ඩ් ෆෝන් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඒ වගේම මේකෙන් අපිට ඉන්ටර්නෙට් ගන්නත් පුළුවන්. ඉතින් මේක ඇතුලේ තියෙන රවුටර් එකක්. ඉතින් මේකේ අපිට දැන් මෙතන ඉන්ටර්නෙට් යන්නත් පුළුවන්. ඒ වගේම ඉන්ටර්නෙට් එක යද්දී අපිට දැන් Zoom ක්ලාස් එකකට ඉඳිද්දි හදිසියෙ අපිට කෝල් එකක් ගන්න ඕනේ. එතකොට අපිට මෙතනින් අපිට අදාළ නම්බර් එක ගහලා මෙතන ඔක්කේ දුන්න ගාම අපිට කෝල් එක ගන්නත් පුළුවන්. ඒ අවස්ථාවේදීම කිසිම සිග්නල් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මේක 4G රවුටර් එකක්. ඉතින් ඔක්කොම සිග්නල් කණු ටිකත් වැඩ කරනවා. ඉතින් මේ රවුටර් එක ඔයගොල්ලෝ ගන්නවා නම් ඔයගොල්ලෝගේ පැත්තට මොබිටෙල් සිග්නල් තියෙනවද කියලා බලලා තමයි ගන්න ඕනේ. ඉතින් මෙතන අපිට කෝල් ආන්සර් කරනවා නම් මේකේ 2G වලින් එන කෝල් විතරයි ආන්සර් කරන්න පුළුවන්. නැත්නම් බෑ. ඉතින් ගොඩක් හොඳ රවුටර් එකක් විදියට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේ විදියට වයර්ලස් අනික ඉතින් සාමාන්‍යයෙන් වයර්ස් වලින් මොබිටෙල් කන මේ වයර් වලින් ෆික්ස් කරලා ගන්න ඕන මේ ගොඩක් ගාණක් වෙනවා ලොකු ගාණක් වෙනවා. ඉතින් මේක ගොඩක් හොඳ රවුටර් එකක්. ඒ අතින් ගත්තත් මේකේ ප්‍රයිස් එක ගැන කියනවා නම් මේක රුපියල් 3200ක් ලංකාවේ මුදලින් 3200ක් විතර වෙනවා. ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලන්ට මේක බයි කරන්න පුළුවන් SLT බ්‍රාන්ච් එකට ගිහිල්ලා බයි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔන්ලයින් ඕඩර් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේක කැමති නම් මේක බයි කරන්න. මම නම් මේක රෙකමන්ඩ් කරනවා. ඔයගොල්ලෝගේ ඔන්ලයින් ක්ලාසස් වලට ගොඩක් වැදගත් වෙන රවුටර් එකක් තමයි මෙන්න මේ SLT ටෙලිකොම් රවුටර් එක. ගොඩක් ඉම්පෝටන්ට් වීඩියෝ එකක් වෙන්න දී කියලා මම හිතනවා අද වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක ඉම්පෝටන්ට් වුණා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දෙන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න අපේ channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන notification bell icon එක all option එක දාලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවොටත් ඔන්ලයින් ක්ලාස් කරන යාළුවොටත් වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම share කියන බටන් එක press කරලා social media සරහා share කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙන ඔය ටික මම දැන් අද වීඩියෝ එකෙන් කරන්න. තවත් දවසක තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔබට සුබ දවසක්. මම DINU Sinhala.